ආදරයෙන් පිළිගන්නවා. අදත් ඔයාව මගේ YouTube channel එකට. අද මේ වීඩියෝ එකෙන් බලමු එකම layer එකට icing නොකර ribbon cake එකක් කොහොමද හරියටම හදාගන්නේ කියලා. පුංචි දුවලගේ උපන්දින වලට වගේම තමයි කාන්තාවන්ගේ උපන්දින වලටත් ගොඩක් වෙලාවට මේ ribbon cake හදනවා. ඒ වගේම තමයි ඉතින් කැවිලි මේසයක් ලස්සන කරන්න ලස්සනට ribbon cake එකක් හදලා අපිට තියන්න පුළුවන්. ඒ වගේම උත්සව කාලෙදී නෑදෑයන් ගෙවල් වලට යද්දී අරගෙන යන්න මේ දේවල් වලට ribbon cake එකක් කාලට ගෙදරදීම හදා ගන්න පුළුවන්. ඉතින් මම ribbon cake එක අද හදන්නේ එකම තැටියකට තමයි වර්ණ දෙකම දාන්නේ. ඉතින් මම මෙතන අරගත්තා කිලෝ එකක ප්‍රමාණයක් දාන්න පුළුවන් තැටියක්. මේක අඟල් 8යි 8 ප්‍රමාණයේ තැටියක් තමයි මම අරගත්තේ. ඉතින් මේ ribbon cake එක හදන්න අරගන්නේ බටර් කේක් එකම තමයි අපි හදන්නේ. ඉතින් බටර් කේක් එක මම මෙතන ආයිත් හදන්නේ නැහැ. මොකද මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් අරගෙන ආවා soft එකට සුන්දර කොහොමද බටර් කේක් එකක් හදාගන්නේ කියලා. ඒක මම පහළ description එකේ දාලා තියෙනවා. එතනින් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේ මගේ playlist එකට ගියොත් playlist එකකිනුත් ඔයාලට බටර් කේක් මිශ්‍රණය හදන විදිහ බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මිශ්‍රණය මේ විදිහට හදාගෙන කොටස් දෙකකට වෙන් කරගත්තා. වෙන් කරගෙන දැන් මම වර්ණ කවලම් කරගන්න තමයි හදන්නේ. මං එක කොටසකට රෝස පාට වර්ණය එකතු කරගන්නවා. අනිත් කොටසට කොළ පාට වර්ණය එකතු කරගන්නවා. ඉතින් ඔයාලට කැමති නම් වර්ණ 3ක් එකතු කරන්න. ඔයාලට පුළුවන් තව වර්ණයක් එකතු කරගන්න. වර්ණ 2ක් හෝ 3ක් තමයි ගොඩක් වෙලාවට ribbon cake එකට පාවිච්චි කරන්නේ. ඉතින් මේ වර්ණ 2 යොදලා හදන ribbon cake එක ගොඩාක් ජනප්‍රියයි. ඒක නිසා අද මම වර්ණ 2ක් යොදලා ribbon cake එක මේ විදිහට හදා ගන්නවා. ඉතින් රොස පාට වර්ණය මම මුලින්ම දාගත්තා. ඒක හොඳට කවලම් වුණාට පස්සේ ආයෙත් කොළ පාට වර්ණය අනිත් කොටසට දාලා හොඳින් කවලම් කරගන්නවා. ඉතින් මේ බැටර් එක හදලා අපි වර්ණේ එකතු කරගන්න ඉස්සෙල්ලා oven එකත් සෙල්සියස් අංශක 180ට ෆ්‍රී හීට් වෙන්න තියාගන්න ඕන. ඒ වගේම තමයි අපි ගන්න කලරින් ගැනත් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. අපි ලාම පාට කලරින් අරගෙන මේ බැටර් දෙකට දැම්මොත් එහෙම ඒක අපි කේක් එක බේක් කරගත්තට පස්සේ පේන්නේ නැතිව යනවා වර්ණ දෙක හරියට. ඉතින් ටිකක් තද පාට වර්ණ දෙකක් ගත්තොත් කේක් එක බේක් වුණාට පස්සේ ඒක ලස්සනට පේනවා. දැන් මම මේ විදිහට වර්ණ දෙකම කවලම් කරගත්තා. දැන් මුලින්ම මම කොළ පාට වර්ණය දා ගන්නවා. ඒක දාලා හොඳටම තුනී කරගන්නවා කේක් තැටියේ. මේක හොඳටම තුනී කරගෙන ඊට පස්සේ මම 3 පාරක් විතර ට්‍රේ එක හොඳට ටැප් කරගන්නවා. දැන් මම රෝස පාට කොටස ටිකක් ලොකු පයින් බෑග් එකකට දාගෙන ඒක මෙන්න මේ විදිහට හිමින් සැරේ උඩින් දා ගන්නවා. මේක කෙලින්ම දැම්මොත් ගොඩාක්ම අර එකට එකතු වෙන ප්‍රමාණය වැඩි වෙන නිසා මෙන්න මේ විදිහට දාගත්තාම ඒක ටිකක් අර එකට එකතු වෙන ප්‍රමාණය අඩු වෙලා ලේයර් දෙකකට අපිට ගන්න පුළුවන්. ඒක නිසා මම මේ විදිහට දාලා ඒක හොඳට තුනී කරගන්නවා. ඊට පස්සේ ඒකත් හිමින් සැරේ දෙපාරක් විතර ටැප් කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක oven එකට දාලා බේක් කරගන්න. අංශක 180 විනාඩි 45ක් මම මේ කේක් එක බේක් කරගත්තා. ඉතින් බේක් වෙන යන කාලය oven එකෙන් oven එකට වෙනස් වෙනවා. දැන් මේක මම කොලින් රැක් එකකට දාලා හොඳට නිමාගෙන මම තැටියකට දාලා අනිත් පැත්ත හරවලා parchment paper එක අයින් කරගන්නවා. ඉතින් කේක් එක ගොඩාක් soft එකට සුවඳට තියෙනවා. ඉතින් ආයිත් මතක් කරනවාට මේ කේක් එකේ බැටර් එක හදාගන්න විදිහ කිලෝ 1ක ප්‍රමාණයකින් බටර් කේක් එකක් හදාගන්න විදිහ මම ඊට ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එක description එකෙත් දාලා තිනවා. ඒ වගේම මගේ playlist එකට ගියොත් playlist එකේනොත් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අපේ කේක් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. කපපුවාම කොළ පාටත් රෝස පාටත් හොඳට පේන්න තියෙනවා. ඉතින් මේ වගේ ලස්සනට ඔයාලටත් කේක් එකක් soft එකට සුවඳට හදාගන්න පුළුවන් ගෙදරදී හරියම ලේසියෙන්. ඉතින් මම විශ්වාස කරනවා අද වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එකටත් ඔයා කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම තමයි කේක් වලටත් beauty වලටත් ආදරය කරන කෙනෙක් නම් ඔයාලටත් පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි මගේ page එක Chathu Beauty Salon and Cake Arrangement මගේ page එකත් එක්කත් ඔයාලට එකතු වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ස්තුතියි.